ඇත්තටම මුලදි හිතුව විදිහ නෙවෙයි, එන්ඩින් එක හොඳයි. හිතන් හිටපු ස්ටෝරි එක නෙවෙයි ඇත්තටම. හොඳ ස්ටෝරි ලයින් එකක් තියෙන මූවි එකක්. ඇත්තටම එන්ජොයි කරා. හිනත් වුණා. බලන්න කලින් ට්‍රේලර් එක බැලුවට පස්සේ හිතුවා ඒක නිකන් බොළඳ එකක් කියලා. ඇත්තටම එහෙම නෑ. ස්ටෝරි එකක් තියෙනවා. තව එකක් කියන්න ඕනේ, thank you ඇත්තටම මෙහෙම, ඒ කියන්නේ මූවීස්, ලංකාවේ මූවීස් ගෙනල්ලා මෙහෙ පෙන්නන එක, ඒක අපිට ලොකු ඔපචුනිටි එකක් ඇත්තටම. ලස්සනට තිබුණා. හිතුවට වඩා ලස්සනයි ඉතින්. දුක හිතෙන මූවි එකක්. ඒගොල්ලෝ රඟට ලස්සන රඟපාලා තියෙනවා. බැලුවා, ලස්සනයි. කෙල්ලගේ තියෙන පර්සනැලිටි එක එයා හොඳට පෙන්නනවා. ඇක්ටින් හොඳයි. වීඩියෝ කරලා තියෙනවා. ඒ ඔක් හැම එකම හොඳයි. එන්ජොයි කරා. ඔයාට මොකක් හරි විශේෂත්වයක් තියෙනවද කලින් බලපු මේ වගේ, ඒ කියන්නේ, රොමෑන්ස් මූවිස් එක්ක මේ මූවි එකේ මොකක් හරි වෙනසක් එහෙම තියෙනවද? මේකේ අර ටිකක් පණිවිඩයක් දෙනවා වගේ තියෙනවා. ඉතින් ඒක බලන්න කියලා තමයි කියන්නේ කට්ටියටත්..